අයිබෝවන් ඔබෙක්වන්නේ රාත්‍රී 9:30 ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමගින් මම ආසිරි ප්‍රේමවර්ධන මම නිෂාදි ගුණවර්ධන ප්‍රථමේ නවදහනේ ප්‍රවෘත්ති සිරස්තල වෙත එල්පිටිය ඡන්දය සාමකාමී දිල ප්‍රතිපල කඩිනමින් ජාතික ආරක්ෂාව සැපයීමට සුදුසුම පුද්ගලයා සරත් ෆොන්සේකා බව සජිත් යලි අවධාරණය කරයි සැක කටයුතු පත්‍රිකා තොගයක් රත්නපුරේදී අත්අඩංගුවට පොලි අනුපාතිකය වෙනස් නොකිරීමට මහ බැංකුවෙන් තීරණයක් LPT ප්‍රාදේශ සභා ඡන්ද ගණන් කිරීමේ කටයුතු මේ වන විට අවසන් වී තිබෙනවා. ඡන්දය ප්‍රකාශ කිරීමේ ප්‍රතිශතය 75%ක් පමණ වූ බවයි වාර්තා වන්නේ. LPT ඡන්දයේ නවතම තොරතුරු දැන ගැනීම සඳහා දැන් අපි සජීවීව සම්බන්ධ කරගන්නවා එහි සිටින අප නියෝජිත ධනුෂ්ක බණ්ඩාර. අයිබෝන් අපි සම්බන්ධ වෙන්නේ LPT ප්‍රාදේශ සභා මැතිවරණයේ අවසන් නිල ඡන්ද ප්‍රතිඵලය නිකුත් කරන LPT වෘත්තීය පුහුණු මධ්‍යස්ථානය තුල සිට. විශේෂයෙන්ම තව ස්වල්ප මොහොතකින් LPT ප්‍රාදේශ සභා මැතිවරණයේ අවසන් නිල ඡන්ද ප්‍රතිඵලය නිකුත් කිරීමට නියමිතයි. කොට්ටාෂ 17ක් යටතේ ඡන්ද මධ්‍යස්ථාන 47ක් තුල අද දවසේදී ඡන්දය ක්‍රියාත්මක වුණා. මේ වන විට කොට්ටාෂ 17හිම ප්‍රතිඵල මේ වෘත්තීය පුහුණු මධ්‍යස්ථානයේට ලැබී තිබෙනවා. තව ස්වල්ප මොහොතකින් අවසන් නිල ඡන්ද ප්‍රතිඵලය නිකුත් කිරීමට නියමිතව තිබෙනවා. විශේෂයෙන්ම ඡන්දදායකින් 53,384 දෙනෙකු අද දවසේදී ඡන්දය සඳහා සුදුසුකම් ලබා තිබුණා. ඒ අතරින් සබිකින් 28 දෙනෙකු තමයි තෝරාපත් කරගන්නේ. මේ සබිකින් 28 දෙනා තෝරාපත් කර ගැනීමේ තරඟයට අපේක්ෂකින් 155 දෙනෙකු අද දවසේදී ඉදිරිපත් වෙලා හිටියා. තව සුළු මොහොතකින් ලැබෙන අවසන් නිල ඡන්ද ප්‍රතිඵලය ලැබෙන තුරුයි මේ සියලු දෙනාම බලාගෙන ඉන්නේ. අපි සූදානම් අවසන් නිල ඡන්ද ප්‍රතිඵලය ලද සැනින් එසැනින් ඔබ වෙත ගෙනීමට. නැවතත් සම්බන්ධ වෙන බලාපොරොත්තු වෙනුයි අපි සමුගන්නේ. ඉකුත් පළාත් පාලන ඡන්ද විමසීමේදී නාම යෝජනා සම්බන්ධයෙන් පැවති ගැටලුවක් නිසා LPT ප්‍රාදේශීය සභා ඡන්ද විමසීම එම අවස්ථාවේ පැවැත්වීමට හැකි වූයේ නැහැ. මේ සම්බන්ධයෙන් පැවති නඩු විභාගයේදී ශ්‍රේෂ්ඨාධිකරණයෙන් ලබා දුන් තීන්දුවකට අනුවයි මේ අයුරින් මැතිවරණය පැවැත්වුණේ. ඒ අනුව LPT ප්‍රාදේශීය සභා ඡන්ද විමසීම මධ්‍යස්ථාන 47කදී පැවැත්වුණා. ලියාපදිංචි ඡන්දදායකින්ගේ සංඛ්‍යාව 53,384යි. ඡන්ද විමසීම වෙනුවෙන් ප්‍රදේශයට උපරිම ආරක්ෂාවක්ද යොදා තිබුණා. පසවරු 4ට ඡන්ද විමසීම අවසන් කිරීමෙන් පසු අදාළ මධ්‍යස්ථාන තුලදීම ගණන් කිරීමේ කටයුතු ආරම්භ වුණා. ඡන්ද විමසීමේ කටයුතු නිරීක්ෂණය සඳහා මැතිවරණ නිරීක්ෂකයන් මෙන්ම මැතිවරණ කොමිසමේ සභාපති මහින්ද දේශප්‍රිය මහතාද එහි ගොස් සිටියා. ප්‍රචණ්ඩ ක්‍රියාවලින් තොරව සාමකාමීව ඡන්ද විමසීමේ කටයුතු සිදු කෙරුණා. රාජ්‍ය පාලනය වෙනුවෙන් මහා සංඝරත්නය සැකසූ දසවිධ යෝජනාවලියක් ජනාධිපති ධුර අපේක්ෂක සජිත් ප්‍රේමදාස මහතාට අද පිළිගැන්වුණා. සජිත් ප්‍රේමදාස මහතාට ආශිර්වාද පතා ජාතික මහා සංඝ සමුළුව අද මහරගම තරුණ සේවා සභාවේදී පැවැත්වුණා. මහා සංඝරත්නය සජිත් ප්‍රේමදාස මහතාට සෙත් පතා පිරිත් සජ්ජායනා කර ආශිර්වාද සිදු කිරීමෙන් පසු රාජ්‍ය පාලනයට අදාළව මහා සංඝරත්නය සැකසූ දසවිධ යෝජනාවලිය පිළිගන්වනු ලැබුවා. රටපුරා වැඩවසන මහානායක නාහිමිපාණන් වහන්සේලා, අනුනායක නාහිමිපාණන් වහන්සේලා, පළාත් නායක නාහිමිපාණන් වහන්සේලා, විහාරාධිපති නාහිමියන් මෙන්ම ත්‍රිනිකායික මහා සංඝරත්නයද මෙම අවස්ථාවට වැඩම කර සිටියා. ඔබතුමාන්ට මහා පුදුම දක්ෂතාවයක් තියෙන අරා අම්බෝ වරංගනාම නත්වා ආරම්භ නිවර්තනාම් වැඩක් අවසන් කරන්න බැරි නම් ආරම්භ කරන්න එපා කියලා සංස්කෘත ශ්ලෝකයක් තියෙනවා. ඔබතුමාන් පටන් ගත්ත හැම වැඩක්ම අවසන් කරපු ඉතාම දක්ෂ පුද්ගලයෙක්. ඔබතුමාට වචනයක් සඳහන් කරන්නට ඕන. මිනිසා විසින්ම ඉනිමඟ තනලා එහි නැගිය යුතුයි. ඉනිමඟ විසින් මිනිසා තනා එහි නංවා ගන්නේ නෑ කියලා කියමනක් තියෙනවා. ඒක ඉතාම මැනවින් අවබෝධ කරගත් දේශපාලනඥයෙක් සජිත් ප්‍රේමදාස මහත්මයා. මම ආදරෙන් මතක් කර සිටිනවා මේ අවස්ථාවේ. ඒ වගේම ආඩම්බරෙන් මම මතක් කර සිටිනවා මේ රටේ බුදු සසුන බබලවන්නට බුද්ධ ශාසන අමාත්‍යංශයේ බුද්ධ ශාසන අරමුදල ස්ථාපනය කරේ දිවංගත මගේ පියාණන්. ගම්මුදාවක් ගම්මුදාවක් පාසා චෛත්‍ය රාජානන් වහන්සේලා ඉදි කරලා දළදා හාමුදුරුවන්ට රන්වියන පූජා කරලා
ගරා වැටුණු මාලිගාවිල බුදු පිළිමය ප්‍රතිසංස්කරණය කරලා වෙහෙර විහාරස්ථාන ඉදිකරමින් විහාරස්ථානවලට අනුග්‍රහය ලබා දෙමින් ප්‍රායෝගික බෞද්ධෙක් හැටියට සම්බුද්ධ ශාසනයට එතුමා කරපු සේවාව තවදුරටත් ශක්තිමත් කරමින් වඩ වඩාත් වැඩි දියුණු කරමින් මේ රටේ ඉතිහාසයේ සම්බුද්ධ ශාසනයේ ස්වර්ණමය යුගය නිර්මාණය කරන්නට මම කටයුතු කරනවා කියන ප්‍රතිඥාව පොරොන්දුව මේ අවස්ථාවේ ප්‍රකාශයට පත් කරනවා. මේ රටේ බෙදුම්වාදය ත්‍රස්තවාදය කියන කාරණා පරාජය කිරීමට කැපවී මුල්වී වැඩ කළ පිරිසක් හැටියට ඒ වෙනුවෙන් මේ රටේ මහා සංඝ පරපුර සමග ඒ අනුශාසනාවෙන් ඉදිරියට ගිය පිරිසක් හැටියට කිසිම අවස්ථාවක මොනම ආකාරයකවත් බෙදුම්වාදයට එමන් නැත්තම් භාෂාව මුල් කරගෙන ආගම මුල් කරගෙන මතුවෙන ත්‍රස්තවාදයන්ට අපි මේ රටේ හිසේසවීමට ඉඩ ලබා නොදෙන බව. අද සම්මත කරපු ඒ ප්‍රතිඥාව අනුව මේ රට එක නීතියක් යටතට රැගෙන මේ ඒ වගේම මානව හිමිකම් නීතීන් රීතිවලට මේ රටේ සෑම පුරවැසියෙක්ම ගරු කරන තත්වයක් ඇතිකොට මේ රටේ එක නීතියක් පවතින රටක් බවට මේ රට පරිවර්තනය කිරීමට අපි කටයුතු කරන බවත් ඔබ වහන්සේලාට කියන දැනටමත් මේ සම්බන්ධයෙන් වෙච්ච නීති ප්‍රතිපාදන 11කට වැඩි ප්‍රමාණයක් පාර්ලිමේන්තුව සකස් කරලා තියෙනවා. නව පාර්ලිමේන්තුව ලබන මාර්තු මාසයේ බිහි වුණාට පස්සේ ඒ කටයුත්ත සාර්ථකව සිදු කිරීමට අපි ප්‍රතිඥා දෙනවා. ඒ වගේම මේ රටේ බෞද්ධ ශිෂ්ටාචාරයත් අපටම අනන්‍ය වූ මේ ලෝකයේ උදවත් තෙදවත් රටක් හැටියට බෞද්ධ ලෝකයේ ප්‍රබලතම රට හැටියට මේ රට ඉදිරි කාලයේදී පරිවර්තනය කිරීමට ඔබ වහන්සේලාගේ අනුශාසකත්වයෙන් ශක්තියෙන් අප කටයුතු කරන බව ප්‍රකාශ කරමින් බුදුරජාණන් වහන්සේ දේශනා කළ බුද්ධියට මුල් තැන දෙන ඒ වගේම සමාජ විනයට මුල් තැන දෙන රටක් ඇති කිරීමට අපි කටයුතු කරන බවට ප්‍රතිඥා දෙමින් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සමග එක්ව තම ජනාධිපති අපේක්ෂකයා අනිවාර්යයෙන්ම ජයග්‍රහණය කරා ගෙන යන බව ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ පවසනවා. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ පක්ෂ කාර්යාලයේ පැවති මාධ්‍ය හමුවකදී මේ බව අවධාරණය කෙරුණි. අපි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සභාපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාටත් මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාටත් පිටිපස්සේ ඉඳලා මේ සියලු කටයුතු කරපු බැසිල් රාජපක්ෂ මැතිතුමාටත් විශේෂ ස්තුතියක් විරිණමනෝ. ජනතාවගේ බලාපොරොත්තු ඉෂ්ට කරන්න කටයුතු කිරීම පිළිබඳ විවිධ මත තිබුණා, විවිධ ප්‍රශ්න තිබුණා, ඒවා විසඳ ගන්න පුළුවන්කම ලැබුණා එක මේසෙක. විශාල වශයෙන් රටේ ආර්ථික සංවර්ධනයක් නැතුව සුබසාධනයක් කරන්න බෑ. ඊට වැඩිය දර්ශනයක් අපි හදලා තියෙනවා. ඉදිරියට ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට වෙන මාර්ගයක් ගන්න උවමනාවක් තිබුණෙත් නැහැ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට උවමනා වෙලා තිබුණේ මේ බලවේගයක එකට එක්කහුවෙන ඒක ඉතාමත්ම සාර්ථක වුණා. නොවැම්බර් මාසේ 16 වෙනිදා තමයි ඡන්දේ තියෙන්නේ. 17 වෙනිදා වෙයි ඡන්ද ප්‍රතිඵල නිකුත් වෙනකොට නොවැම්බර් 18 වෙනිදා අපි කැවුම් කාලා කිරිබත් කාලා අපි එදාට ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ජනාධිපති කරවලා කේක් ගෙඩි දෙකක් කපනවා. එකක් ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ජනාධිපති වීමේ කේක් ගෙඩිය. ඊළඟට එදාම දියුරුම් දෙන ශ්‍රී ලංකා ප්‍රජාතන්ත්‍රවාදී සමාජ ජනරජයේ අග්‍රමාත්‍ය මහින්ද රාජපක්ෂ මහත්මයාගේ උපන්දිනය. අන්නේ උපන්දිනය කේක් එක කපලා තමයි අග්‍රමාත්‍ය ධූරයේ දියුරුම් දීම ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා ඉස්සරහ කරන්නේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ සමග එක්වීමෙන් සිදු වූයේ නිදහස් පක්ෂය පවුල් පාලනය සමගින් අත්වැල් බැඳ ගැනීමක් බව ජනතා විමුක්ති පෙරමුණේ ප්‍රචාරක ලේකම් පාර්ලිමේන්තු මන්ත්‍රී විජිත හේරත් මහතා පවසනවා. පක්ෂ මූලස්ථානයේ පැවති මාධ්‍ය හමුවකට එක්වමින් ඒ මහතා මේ බව ප්‍රකාශ කළා. පහුගිය කාලය තුල ශ්‍රී ලංකා නිදහස් පක්ෂය තීන්දුවක් නැතුව හිටියේ. වෙනම අපේක්ෂකයෙක් ඉදිරිපත් කරෙත් නැහැ, කාටද සහය දෙන්න කියලා තීන්දුවකුත් නැතුව තමයි හිටියේ. ඉතින් අවසානයේදී ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණත් එකට එකතු වුණා. ඉතින් මේක අලුත් දෙයක් නෙමෙයි. ඇත්තටම මෙතන සිද්ධ වුණේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ශ්‍රී ලංකා පවුල් පාලනයත් එක්ක එකතු වුණා. බණ්ඩාරනායක පවුල් පාලනය රාජපක්ෂ පවුල් පාලනයට රූපාන්තරණය වුණා. ඉතින් අද ශ්‍රී ලංකා නිදහස් පක්ෂිකයන්ට හාපුරා කියලා කියන්න තමන්ගේ අනන්‍ය වෙච්ච පක්ෂයක් නැහැ. එය දැන් රාජපක්ෂ පාලනේ ඇතුලේ දිය වෙලා බොඳ වෙලා ඒක ඇතුළට ඉංගලා ඉවරයි. රාජ්‍ය යාන්ත්‍රණයේ මූල්‍ය වංචා නතර කිරීම සඳහා තාක්ෂණික යාන්ත්‍රණයක් හඳුන්වා දෙන බව ජාතික සංවර්ධන පෙරමුණේ ජනාධිපති දුරාපේක්ෂක ආචාර්ය රොහාන් පල්ලිවත්ත මහතා පවසනවා. සුගතදාස ක්‍රීඩාංගණයේ පැවතීම පක්ෂයේ පළමු සමුළුව අමතමින් ඒ මහතා මේ බව කියා සිටියා. ගවයන් ප්‍රවාහනය කරන්නත් නීති තියෙනවා. අවුරුදු 71ක් රට කරපු මිනිස්සු අපිට සලකන්නේ ගවයන්ටත් වැඩි අන්ත විදිහට. ඒවට නීති රීති නැහැ. ඕඩ තරම් මිනිස්සු ඒ බස්වල පටවන්න පුළුවන්. රෝහලකට ගියොත් රෝහලේ ඇඳේ විතරක් නෙමෙයි ඇඳ යටත් ඉන්නවා. ඇඳ යට ඉන්න ලෙඩ්ඩු එක්ක
පාරයන බල්ලොත් අවිල්ල බුදියගෙන ඉන්නවා. ජනාධිපතිවරණයට ඉදිරිපත් වුණු අපේක්ෂකයන් අතර වැඩිම බදු ගෙවන අපේක්ෂකයා මා බව මං ආඩම්බරයෙන් මේ ජනතාවට මම කියනවා. මේ රජයේ තියෙන අයථා ගනුදෙනු වළක්වන්නට බ්ලොක්චේන් තාක්ෂණය භාවිත කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ලංකාවේ හැම ගනුදෙනුවක්ම මේ බ්ලොක්චේන් එක හරහා ගියාම හැම කෙනෙක්ටම බලා ගන්න පුළුවන්. කොයි විදිහටද මුදල් සංසරණය වුනේ, කාටද මේ සල්ලි ගියේ, අවසානයේ හැම ඩොලර් එකක්ම කාගේ සාක්කුවටද ගියේ කියලා බලා ගන්න පුළුවන් මේ තාක්ෂණය හරහා. රජයේ දවසේ වියදම සහ දවසේ ආදායම බලා ගන්න පුළුවන් ඇප් එකක් හදලා ජනතාව සන්නද්ධ කරන්න අපි බලාපොරොත්තු වෙනවා. මේ විකල්පයේ එකතු කර එක තනක කරුවෙක් ජනතාවට ඉදිරිපත් කිරීම තමයි අභිවන් ලංකා පිහිටවීමේ මගේ අපේක්ෂාව වුණේ. ජනසෙත පෙරබුණේ ජනාධිපති ධූර අපේක්ෂක බත්තරමුල්ලේ සීලරත්න ස්වාමීන් වහන්සේගේ මැතිවරණ රැළිය අද කතරගමදී පැවැත්වුණා. එහිදී අදහස් දැක් වූ සීලරත්න ස්වාමීන් වහන්සේ සුදුවෑන් සංකල්පයක් ගෝටාගෙනේද කියන්න දන්නෑනේ. රට පාලනය කරන්න මොලේ තියෙන්න ඕන, බලය නෙවෙයි. බලය ලැබුණම මොලේ නෑ, මොලේ තියෙනකොට බලය නෑ. ඔය කිසි කෙනෙක් මේ රටට ආදරයක්, කරුණාවක්, දයාවක්, මෛත්‍රියක් තියෙන අය නෙමෙයි කියන එක මම තමුන්නාගට කියන්න කැමති. එදා මහින්ද රාජපක්ෂ, පැසි රාජපක්ෂ, ගෝඨාභය රාජපක්ෂ මේ අය විල්පත්තු කේසකේදී වක කියන්න ඕන. එදා විල්පත්තුවට ඉසා පදෝදී මේ කොහෙවත් අත මිනිහෙකුට මහ විශාල වශයෙන් වෝට දුන්නා ඉඩකඩම් විනාශ කරන්න, අක්කර දහස් ගණන් විනාශ කරා. කවුද මේවට වක් කියන්නේ? දැන් කිසි කෙනෙක් දන්නේ නැති විදිහේ තොත්ත බබාලා වගේ ඉන්නවා. එල්පිටිය ප්‍රාදේශීය සභාවේ ඡන්ද ප්‍රතිපලය ජනාධිපතිවරණයට කිසිදු බලපෑමක් ඉල්ල නොකරන බව එක්සත් ජාතික පෙරමුණේ පාර්ලිමේන්තු මන්ත්‍රී හිරුනිකා ප්‍රේමචන්ද්‍ර මහත්මිය පවසනවා. මැතිවරණ මෙහෙයුම් කාර්යාලයේ පැවති මාධ්‍ය හමුවකට එක්වෙමින් ඒ මහත්මිය මේ බව කියා සිටියා. එල්පිටිය කියලා කියන්නේ අපේ හරියට මැදකොළඹ වගේ. මැදකොළඹ ආසනය කවදාවත් ලංකා ඉතිහාසයේ එක්සත් ජාතික පක්ෂය ඇරෙන්න මොන ආණ්ඩු තිබ්බත් තිරන්නේ එක්සත් ජාතික පක්ෂය. කවදාවත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට අවස්ථාව ලැබිච්ච තැනක් නෙවෙයි. ඒ හා සමාන තැනක් තමයි එල්පිටිය කියන්නේ. එල්පිටියේ ඉන්නේ කොයි වගේ ඡන්දදායකයෝද ඉන්නේ කියලා සංවිධායකතුමිය දැක්කම පේනවා. ඒ හින්දා අනිවාර්යෙන් ඒගොල්ලන් දිනයි. අපේ තියෙන එකම අභිප්‍රාය කොහොම හරි අපේ ප්‍රතිශතය වැඩි කර ගැනීම. 2015 ජනාධිපති වෙන මෛත්‍රීපාල ජනාධිපතිතුමා ජයග්‍රහණය කරනකොට අපි එල්පිටිය පරාදයි. ලෝක මහලුකු දෙයක් නෙවෙයි. ඔය පොඩි ඡන්දෙන් අපිට තීරණය කරන්න බෑ කවුද ජයග්‍රහණය කරන්න කියලා. වැඩි ඉතින් උඩපයින්න ඕනේ නැව එල්පිටිය හදිස්සියේවත් පොහොට්ටු උදවිය දින්නයි කියලා උඩපයින්න අවශ්‍ය නැහැ. මොකද ඒක ලොකු තරගයක් නෙවෙයි අපිට. උග්‍ර වාමාංශික ආසනයක් වන බෙන්තර එල්පිටිය ආසනය සෑම මැතිවරණයකදීම ජයග්‍රහණය කර ඇත්තේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හෝ ඒ සමග ගොඩනැගෙන සන්ධානයයි. 2005 ජනාධිපතිවරණය, 2006 පළාත් පාලන මැතිවරණය, 2010 මහා මැතිවරණය මෙන්ම ජනාධිපතිවරණයේද බෙන්තර එල්පිටිය ආසනය ජයග්‍රහණය කිරීමට එක්සත් ජනතා නිදහස් සන්ධානය සමත් වුණා. එක්සත් ජාතික පෙරමුණ 2015 ජනාධිපතිවරණය මෙන්ම එම වසරේ පැවැත් වූ මහා මැතිවරණය ජයග්‍රහණය කළ බෙන්තර එල්පිටිය ආසනය ජයග්‍රහණය කළේ එක්සත් ජනතා නිදහස් සන්ධානය වීමද විශේෂත්වයක්. ගෝඨාභය රාජපක්ෂ මහතා ජනාධිපතිවරණය ජයග්‍රහණය කළහොත් අධිකරණයේ ස්වාධීනත්වයට බලපෑම් ඇතිවිය හැකි බව පාර්ලිමේන්තු මන්ත්‍රී මුජිබ රහමාන් මහතා පවසනවා. මැතිවරණ මෙහෙයුම් කාර්යාලයේ පැවති මාධ්‍ය හමුවකට එක්වමින් ඒ මහතා මේ බව ප්‍රකාශ කළා. ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ඒ නඩු පැවරුණාම සමහර දේවල් වලින් එතුමා නිදහස් වුණා. ඒ නිදහස් වෙලා ගිහිල්ලා තමයි එතුමා අනුරාධපුරයේදී කියන්නේ මම බලයට ආවට පස්සේ අධිකරණයේ යටතේ වරදිකාරයන් බවට පත්වෙච්ච අයට මම නිදහස ලබා දෙනවයි කියලා එතුමා කියනවා. අධිකරණයේ එතුමාගේ යටතට ගන්නවයි කියන එක තමයි ඒක තුළ එතුමා පැහැදිලිව ප්‍රකාශයට පත් කරන්නේ. එතකොට දැන් ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ආවට පස්සේ උසාවියේ නඩු තියෙන අය ඔක්කොම ජනාධිපති මන්දිරයේ කියලා පොලිමේ ඉන්න ඕනේ. මොකද මේ මෙතුමානේ දැන් තීන්දුව දෙන්න යන්නේ. නොනේ ඒ සිස්ටම් එකනේ මේ හදන්න යන්නේ. ඕක තමයි 2015ට කලින් ඒගොල්ලෝ කරපු අධිකරණයට කරපු බලපෑම්. ඒ බලපෑම් උඩ තමයි ශිරාණි බණ්ඩාරනායක වගේ හිටපු අගවිනිසුරුතුමියට ඒ තනතුර දාලා යන්න සිද්ධ වුනේ. මේක හරියට අර අපි කියනවනේ නඩුත් හාමුදුරුවන්ගේ බඩුත් හාමුදුරුවන්ගේ කියලා. ඒ වගේ තමයි. එහෙම වුණොත් එහෙම වෙන්නේ බඩුත් ගෝටාගේ නඩුත් ගෝටාගේ තමයි. ඒ කියමනත් වෙනස් කරන්න වෙනවා. එහෙනම් මම නම් හිතන්නේ නෑ මේ රටේ මොලේ කලඳක් තියෙන කවුරුවත් නැවත එහෙම අහපව් යන්න ගමනක් ඕන වෙයි කියලා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ දඹදෙණිය මැතිවරණ ප්‍රධාන මෙහෙයුම් කාර්යාලයේ විවෘත කෙරුණා. කුරුණෑගල දිස්ත්‍රික්කයේ දඹදෙණිය කොට්ටාශී ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ප්‍රධාන මෙහෙයුම් කාර්යාලය අලව නගරයේදී විවෘත කෙරුණා. ඒ විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් මෙම අවස්ථාවට පාර්ලිමේන්තු මන්ත්‍රී ජොන්ස්ටන් ප්‍රනාන්දු මහතා ඇතුළු පිරිසක් එක්ව සිටියා.
ක්‍රියාවලියේදී ජාතික ආරක්ෂාව අතිශය වැදගත් කරුණක් බව ජනාධිපති ධුර අපේක්ෂක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ශ්‍රී ලංකාවේ ඇමරිකා වාණිජ මණ්ඩලය සංවිධානය කළ මීට් ද කැන්ඩිඩේට් වැඩසටහනට එක්වෙමින් සජිත් ප්‍රේමදාස මහතා මේ බව කියා සිටියා. 1992 වසරේ ආරම්භ කෙරුණු ශ්‍රී ලංකාවේ ඇමරිකා වාණිජ මණ්ඩලය ඇමරිකා වාණිජ ආයතන රැසක් නියෝජනය කරනු ලබනවා. ජනාධිපතිවරණයට තනගවදින අපේක්ෂකයන්ගේ ආයෝජන ප්‍රතිපත්ති සම්බන්ධයෙන් ඍජුම ප්‍රශ්න කිරීම මීට් ද ප්‍රෙසිඩන්ට් වැඩසටහනේ අරමුණයි. ඒ අනුව අද එම වැඩසටහනට කැඳවා තිබුණේ ජනාධිපති අපේක්ෂක සජිත් ප්‍රේමදාස මහතායි. How do you see your life experience as having prepared you for the challenge of national leadership in Sri Lanka? Well, I don't think it's just my life experience. I believe that I possess the requisite intellectual capacity to fathom the spectrum of issues which any governor of a country faces. Issues ranging from economic, social, political, military, security, and so on and so forth. I'm super confident of governing this country and taking this country into a hiatus in the development and growth trajectory that I hope to embark on. That this country has faced for a long time and has resurged in today in a very peculiar way, with racial violence targeting Muslim population, targeting minorities, but also now we've had bomb blasts in April, showing that the country is facing a serious issue of ethnic justice, ethnic reconciliation. How do you look at that problem in Sri Lanka, which is a long-standing problem? The instigation of extremism, polarization, perpetuation of xenophobia in society, that's a political instrument through which my opponents are attempting to become popular. So it's not peculiar at all. I believe it's one of their main methodologies of attaining political power. Now, having said that, as a government, we have to look at the issue of terrorism in a very serious manner. And that's why I have decided to anoint Field Marshal Sarath Fonseca, who championed the war effort, which eradicated terrorism in 2009 May. And I have tasked him with the responsibility of ensuring that there's perpetual peace and security within Sri Lankan society. I think there is a great need and a necessity to enact new legislation which prohibits and prevents hate speech, which prevents ethnic and religious based violence. And it is of great importance. ජනතාවගේ ආරක්ෂාව ගැන කතා කරන රාජපක්ෂවරුන් එදා ජාතික ආරක්ෂාව කුණු කොල්ලයට විකුණා දැමූ බව වාම සහයෝගිතා කේන්ද්‍රයේ සමකැඳවුම්කරු චමිර පෙරේරා මහතා පවසනවා. එදා මහින්ද රාජපක්ෂ පාලනය නව ලිබරල් වාදී අන්තයට ගමන් කරලා තිබුණා. අද වාසුදේව නානායක්කාර මහත්තයා වගේම අතිස්ස විතාරණ ඩියු ගුණසේකරලා වගේ අය අපි දන්නේ රෙදි අනන්ද කියලා. මේ පරිණත වාමාංශිකයෝ රෙදි අනන්ද දන්නේ ගෝඨාභය රාජපක්ෂට සමුළු පවත්වන්නේ. ගෝඨාභය රාජපක්ෂ තමයි නව ලිබරල් වාදය ගෙන යාම සඳහා මිලිටරි බලය යොදාගෙන, තමන්ගේ මිලිටරි හස්තය යොදාගෙන ඒ නව ලිබරල් වාදය ක්‍රියාත්මක කරපු පුද්ගලයා. ජාතික ආරක්ෂාව පවා පුද්ගලික අංශවලට පවරපු පුද්ගලයා තමයි ගෝඨාභය රාජපක්ෂ. ඇවන්ගාඩ් වංචාව කියන්නේ අන්න එවැනි දෙයක්. රාජපක්ෂලගේ ඒ ගෝත්‍රික පාලනය එදා නාවුක හමුදාවේ ආරක්ෂාව පවා ගලවලා නාවුක හමුදාවට ලැබෙන මුදල් පවා ඒ පුද්ගලික සමාගමකට පැවරුවා. ඕක තමයි රාජපක්ෂ පවුලේ පාලනය. ඔන්න ඔය පාලනය තමයි අපි පෙරලා දැමුවේ. හින්දු බෞද්ධ ආගමික සංහිඳියාව සහ රාවණා මහරජ විවරණය කෘතිය ජනගත කිරීම අද සිදු කෙරුණා. ඒ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ ප්‍රධානත්වයෙන්.
කොළඹ ජාතික කෞතුකාගාර ශ්‍රවණාගාරයේදී උත්සවය පැවැත්වුණේ. කැලණිය විශ්වවිද්‍යාලයේ පුරාවිද්‍යා පශ්චාත් උපාධි ආයතනයේ ජ්‍යෙෂ්ඨ කථිකාචාර්ය ධනංජය ගම්ලත් මහතා සහ කැලණිය විශ්වවිද්‍යාලයේ ඉතිහාස අධ්‍යයන අංශයේ ජ්‍යෙෂ්ඨ කථිකාචාර්ය නයෝමි කැකුලාවල මහත්මිය එක්ව මෙම ග්‍රන්ථය රචනා කර තිබෙනවා. වසර තුනක් පුරා සිදු කෙරුණු පර්යේෂණයක ප්‍රතිඵලයක් වන මෙහි ශ්‍රී ලංකාවේ විහාරස්ථාන සහ දේවාල 160ක තොරතුරු ඇතුළත් ග්‍රන්ථයේ පළමු පිටපත ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා වෙත පිළිගැන්වුණා. පුරාවිද්‍යාව පිළිබඳ ජ්‍යෙෂ්ඨ මහාචාර්ය සුදර්ශන සෙනවිරත්න මහතා උත්සවයේ ප්‍රධාන දේශනය පැවැත්වුවා. කැලණිය විශ්වවිද්‍යාලයේ උපකුලපති ජ්‍යෙෂ්ඨ මහාචාර්ය ඩී.එම්. සේමසිංහ මහතා ඇතුළු විද්වතුන් රැසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. ප්‍රතිපත්ති පොලි අනුපාතකය නොවෙනස්ව පවත්වාගෙන යාමට ශ්‍රී ලංකා මහා බැංකුව තීරණය කර තිබෙනවා. අද පැවති මාධ්‍ය හමුවකදී මේ පිළිබඳව තොරතුරු ප්‍රකාශ කෙරුණා. මුදල් ප්‍රතිපත්ති විවරණය පිළිබඳ දැනුවත් කිරීමේ මාධ්‍ය හමුව ශ්‍රී ලංකා මහා බැංකුවේදී පැවැත්ුණේ එහි අධිපති ආචාර්ය ඉන්ද්‍රජිත් කුමාරස්වාමි මහතාගේ ප්‍රධානත්වයෙන්. මහා බැංකුවේ ජ්‍යෙෂ්ඨ නිලධාරීන් කිහිප දෙනෙකුද ඊට එක්ව සිටියා. We expect it to stabilize in the medium term in the middle of our inflation target range. So having taken all these things into account, the monetary board decided to leave policy rates as they are. There is an overall framework of fiscal consolidation. But what is most important is there is a medium-term framework. That is probably the kind of Achilles heel in the Sri Lankan economy, particularly the external debt. We have to stay within a certain framework. So if salaries are increased, then in order to stay within the framework, one would need to reduce other expenditure and or increase revenue. Sri Lanka Mahabankuwa siya pratipatti poli anupathika noyanaswa pawathwa ganimata thirne kala. Enam nithya tanupat pahasukam anupathikaya saha nithya naya pahasukam anupathikaya pilivalin 7% saha 8% lesa danata pawathina mattame noyanaswa pawathinawa. Mema thirne sandaha elambimeedi Sri Lanka Mahabankuwa Mahabankuwe mudal mandalaya danata pawathina sarvaarthika pramanathawayan ha apekshita sarvaarthika pramanathawayan minma goliya pramanathawayan salaka balanu labuwa. ඇවන්ගඩ් සභාපති නිශ්ශංක සේනාධිපතිට එරෙහිව පලවා තිබූ විදෙස් ගමන් තහනම තාවකාලිකවත් හිටුවීමට කොළඹ මහාධිකරණය නියෝග කළා. කොළඹ මහාධිකරණය මෙම නියෝගය ලබා දුන්නේ නිශ්ශංක සේනාධිපති මහතා මීළඟ නඩු විභාගය සඳහා සිංගප්පූරුවේ සිට මෙරටට පැමිණෙන බව අධිකරණයට දැනුම් දීමෙන් පසුවයි. රුපියල් 1,355ක මුදලක් අල්ලස් ලෙස ලබා දීමේ හා ලබා ගැනීමේ සිද්ධියක් සම්බන්ධයෙන් නිශ්ශංක සේනාධිපති හා රක්නා ලංකා ආරක්ෂක සමාගමේ හිටපු සභාපති විශ්‍රාමික මේජර් ජෙනරාල් පාලිත ප්‍රනාන්දුන දෙදෙනාට එරෙහිව නඩු පවරා තිබෙනවා. එම නඩුව ලබන 22 වනදා විභාගයට ගැනීමට මහාධිකරණය නියෝග කළා. අධි චෝදනා 47කින් සමන්විත චෝදනා පත්‍රය විත්තිකරුවන් වෙත මීට පෙර බහර දෙනු ලැබුවා. සැක කටයුතු පත්‍රිකා තුගයක් රත්නපුර ප්‍රදේශයේදී පොලිස් භාරයට ගෙන තිබෙනවා. රත්නපුර නගරයේ පිහිටි මුද්‍රණාලයකට ඡායාපිටපත් කිරීම සඳහා මේ පත්‍රිකා ලබා දී ඇත්තේ වෛද්‍යවරයෙකුයි පැවසෙන පුද්ගලයෙකු බවටයි පොලිසිය තොරතුරු අනාවරණය කරගෙන ඇත්තේ. එඩ්ගා හා සෝෆා ගිවිසුම් සම්බන්ධ පත්‍රිකා ඊට ඇතුළත්ව තිබුණා. අදාළ ආයතනයේ මේ සම්බන්ධයෙන් පොලිසිය දැනුම් දී ඇති අතර පොලිසිය හා රත්නපුර මැතිවරණ කාර්යාල නිලධාරීන් එම ස්ථානයට පැමිණ අදාළ පත්‍රිකා තොගය රැගෙන ගොස් තිබෙනවා. ජනාධිපති වර්ණයට අදාළව යම් ආකාරයක අසත්‍ය ප්‍රචාර ගෙන යාම සඳහා මේ උපයෝගී කර ගැනීමට උත්සාහ දරා ඇත යන සම්බන්ධයෙන් වැඩිදුර පරීක්ෂණ ක්‍රියාත්මකයි. ඒ සමගින් රාත්‍රී ප්‍රවෘත්ති අවසන් වෙනවා. www.itnnews.lk